ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ අපි හැමදාම කන බිස්කට් එක ටිකක් වෙනස් විදියකට ගොඩක් රසට සැරට සුපිරියටම හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක හරිම රසයි. ඒ වගේම ගොඩක් ලීසියෙන් හදාගන්නත් පුළුවන්. අපි නම් බලමු මේ සුපිරිම රෙසිපිය ගොඩක් රසට ඉක්මනටම ලීසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට ක්‍රීම් ක්‍රැකර් බිස්කට් ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කපාගත්ත ලොකු ලුණු, කැරට්, කරපිංචා, අමු මිරිස්, ගෝව සහ ඉඟුරු සුදු ලුණු ලෑස්ති කරගන්නවා. ඊට අමතරව බිත්තර, ඒ වගේම කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, ඊට අමතරව ලුණු ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි අපේ ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අපි එහෙනම් දැන් මේ සුපිරිම කොත්තුව හදන්න පටන් ගමු. මුලින්ම මම මේ විදියට අපේ බිස්කට් ටික පොඩි කෑලි වලට කඩා ගන්නවා. මේක කඩාගෙන ඉද්දි ඔයාලට කැමති සයිස් එකකට කඩා ගන්න පුළුවන්. කඩා ගන්න එක නම් දැන් ගොඩක් කට්ටිය දන්න හින්දා ඒක නම් එච්චර ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ විදියට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට බිස්කට් ටික කඩා ගන්න. ඊට පස්සේ මම මේ විදියට තෙල් ටිකක් රත් කරගෙන ඒකට කපාගත්ත ඉඟුරු සහ සුදු ලුණු එකතු කරගන්නවා. ඒ වගේම කරපිංචත් එකතු කරගෙන මේ ටික ටික වෙලාවක් හොඳින් රත් කරගන්නවා. මේ ඉඟුරු සහ සුදු ලුණු තලලා අරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ ටික රත් වුණාන් පස්සේ මම මේකට කපාගත්ත ලොකු ලුණු එකතු කරගන්නවා. එකතු කරගෙන සාමාන්‍ය ගින්දරේ ඒ ටිකත් විනාඩියක් විතර හොඳින් රත් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට අපි කපාගත්ත එළවලු ටිකත් මේකට එකතු කරගන්නවා. මේ දේවල් ඔයාලට කැමති විදිහකට අඩු වැඩි කරගන්න පුළුවන්. මම කලින් ලුණු වලට අමතරව ටිකක් ලොකුවට කපාගත්ත ලුණු ආයෙත් එකතු කරගන්නවා. මොකද මේක බිස්කට් එකත් එක්ක හැබෙද්දි අමුතුම කික් එකක් එනවා. ගෝව ටික නම් හදිස්සියේ කැපු යාළුවනේ. ඒක මේ හෙන හත ගහලා වගේ තියෙන්නේ. ඒක එච්චර ගණන් ගන්න එපා. මේ විදිහට එළවලු ටික දාගත්තන් පස්සේ සාමාන්‍ය ගින්දරේ විනාඩි 2ක් විතර අපි මේ ටික හොඳින් රත් කරගන්න ඕන. ඊට පස්සේ මම මේකට මේ විදිහට බිත්තරයක් එකතු කරගන්නවා. මේ දවස්වල කිරිත් ගණන් උස්සල හින්දා බිත්තරය රුපියල් 30කටත් වඩා වැඩි. ඒ හින්දා මම එක බිත්තරේ දාගන්නේ. ඔයාලට කැමති ගාණක් දාගන්න. බිත්තරේ දාගත්තන් පස්සේ අපි ආයෙත් මේ ටික විනාඩි 2ක් විතර හොඳින් රත් කරගන්න ඕන. ඊට පස්සේ මම මේකට මේ විදිහට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම ගම් මිරිස් කුඩු ටිකක්. ඒ වගේම රස අනුව ලුණු එකතු කරගන්නවා. ඔයාලා තියෙනවා නම් තක්කාලි සෝස් සහ සෝයා සෝස් උත් එකතු කරගන්න. ඊට පස්සේ අපි ආයෙත් මේ ටික සාමාන්‍ය කේන්දරයේ හොඳින් රත් කරගන්න ඕන. කොත්තු වර්ග ඒ වගේම නූල්ස් වගේ දේවල් හදද්දී එළවලුත් එක්කම බිත්තරේ රත් කරගත්තම ගොඩක් හොඳ රසකට ඒවා අපිට හදාගන්න පුළුවන්. මේ ටික හොඳින් කලවම් කරගන්න ගමන් මම මේ විදියට කපාගත්ත ලීස් ටිකත් එකතු කරගන්නවා. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගෙන මේ ටික රත් කරගන්න. එළවලු වැඩි තැම්බෙන්න දෙන්න එපා. ලීස් ටිකත් අප්‍රතියක් විතර රත් කරගත්තන් පස්සේ මම මේකට මේ විදිහට පොඩියට කපාගත්ත චිකන් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි කඩාගත්ත බිස්කට් ටිකත් මේ විදිහට එකතු කරගෙන ඒකට චිකන් කරි එකතු කරගන්නවා. කොත්තුවට ගැලපෙන චිකන් කරිය හදාගන්න විදිහත් මම ගොඩක් වීඩියෝ වලින් ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ බලුවේ නැත්නම් උඩ වැටෙන ලින්ක් එකකින් ඒ ඔක්කොම වීඩියෝ ටික ඔයාලට බලන්න පුළුවන්. චිකන් හොදින් දාගත්තන් පස්සේ අපි මේ ටික සාමාන්‍ය ගින්දරේ හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලට බිස්කට් එක පෙගෙන්න ඕන ප්‍රමාණය අනුව මේ වෙලාවේදී චිකන් හොදි දාගන්න. ඒ වගේම තමයි චිකන් හොදි නැති වුණත් අපිට මේක හොඳින් රස බලන්න පුළුවන්. ඔයාලට කැමති නම් විතරක් ඒකත් දාගන්න. ඒ වගේම තමයි චිකන් නැතුව චිකන් කරියක් හදාගන්න විදිහත් මම channel එකට දාලා තියෙනවා. ඒක උනත් හදාගෙන ඔයාලට මේකට එකතු කරගන්න පුළුවන්. මම මේකෙදි බිස්කට් වැඩි වෙනුත් එළවලු අඩු වෙනුත් එන්න තමයි හදාගත්තේ. ඔයාලට කැමති නම් ඒකත් වෙනස් කරගන්න පුළුවන්. ඇත්තටම යාළුවනේ මට නම් ක්‍රීම් කෑක කියන්නේ මෙලොවම රහක් නැති කෑමක්. ඔයාලට නම් කොහොමද දන්නේ? එයාලම කියනවනේ මේකේ සීනි නෑ ලුණු නෑ අරක නෑ මේක නෑ කියලා. ඒ හින්දාම තමයි මම කන්න පුළුවන් විදිහට මේක හදාගත්තේ. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ඇත්තටම සුපිරිම රසක් තියෙනවා. ඒ වගේම තමයි තවත් මේ වගේ රසවත් වීඩියෝ බලන්න කැමති නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් අනගෙනම යන්න. චිකන් හොදි දාගත්තන් පස්සේ මේක විනාඩියක් විතර කලවම් කරගත්තම ඇති. ඒ වගේම තමයි මම කලින් කිව්වා වගේ ඔයාලට බිස්කට් එකේ හයි වේවන ප්‍රමාණය අනුව චිකන් හොදි දාගන්න. දැන් මම මේක ලිපින් අයින් කරගෙන දුන් දාද්දිම බෙදා ගන්නවා. ඇත්තටම යාළුවනේ මේකේ සුවඳත් අපි සාමාන්‍යයෙන් කණින් ගෙන කොත්තු වගේම තියෙනවා. ඒ වගේම රසත් කියලා වැඩක් නැහැ. ඒ විදිහටම තියෙනවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි රසට සැරට වෙනස්ම විදියකට බිස්කට් වලින් හදාගත්ත අපේ සුපිරිම කොත්තුව. ඇත්තටම යාළුවනේ හොඳ රසකට තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ වීඩියෝ හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකකුත් දාන්න. තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. දීපීටයි. මං ගියා.